වසර ගණනක් පුරාවට ඔබත් සමග විශ්වාසයෙන් කටයුතු කළ SNFT ආයතනය නවම මුහුණුවරකින් ඔවුන්ගේ අලුත්ම රිසෙප්ෂන් හෝල් එක, ඒ වගේම ඔවුන්ගේ ෆ්ලෝරා ආයතනය අද දින උදෑසන එනම් මාර්තු 25 වෙනිදා උදෑසන සුබ මොහොතින් විවෘත කරනු ලැබුවා. අද දවසේ ඔයාලා SNFT Catering Service ආයතනයත් එක්ක එකතු වෙන්න සවස 4 සිට ඔයාලට නටන්න ගයන්න විනෝද වෙන ත්‍රී පීස් සංගීතය සහිතව ඔවුන් විශේෂ සංගීත වැඩසටහනක් සූදානම් කරලා තියෙනවා. අද දවසේ ඔයාලා ඇනුම් කරන සියලුම පැකේජන්ට ඔවුන්ගෙන් 150ක ඩිස්කවුන්ට් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. 50-50 ඩිස්කවුන්ට් එක තියෙන්නේ අද දවසේ විතරයි යාළුවනේ. ඒ නිසා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නොවුනත් ඔයාගේ යාළුවෙකුට, ඔයාගේ නෑදෑයෙකුට, ඔයාගේ හිතවතෙකුට මේ වීඩියෝ එක වැදගත් වෙන්න පුළුවන්. මොකද දානයක්, මඟුලක්, බර්ත්ඩේ එකක් මේ ඕනම එකකට අද දවසේ එයාලගෙන් පැකේජස් වෙන් කරගත්තොත් එයාලට 150ක ඩිස්කවුන්ට් එකක් එනවනේ. ඒ නිසා ඔයා මේක ඉක්මනට ෂෙයා කරලා යාළුවෝ ගොඩක් මේ වීඩියෝ එක බලන්න, ෂෙයා කරලා දෙන්න. ඒ වගේම තමයි හවස 4ට මියුසිකල් එක පටන් ගන්නවා. ඒ නිසා කැකුන්දෙනියේ මේ SNFT Flora House එක, SNFT Rentals එක ළඟට යාළුවෝ ගොඩක් ගෙන්නන්න ඔයාට පුළුවන් මේ වීඩියෝ එක හැකිතාක් ඉක්මනින් හැකිතාක් ගොඩක් අයට ෂෙයා කරන්න. යාළුවනේ ඔයාලට මතකයිද? අද තමයි මාර්තු 25 වෙනිදා. මෙන්න මේ ඕපනින් එකට අපි ආවා. අපේ සංජය මහත්තයාගේ අලුත්ම ෆ්ලෝරා එකට. මේ ඇවිල්ලා ඉන්න තැන ලස්සන පේනව නේද ඔයාලට? පිටිපස්සේ ලස්සන සිටි බෑග්, හතර වටේටම පෝරු, එක එක අයිටම්ස් ගොඩක් එක්ක අපි ආවා මෙතන. අපි සංජය මහත්තයත් එක්ක කතා කරමු. ආයුබෝවන් සංජය මහත්තයා, මේ බලන්න අද ලස්සන වැඩක් කරලා. ඉතින් අපි මේ ගැන පොඩ්ඩක් කියමුද? අපේ යාළුවෝ ඔක්කොම දැනගන්න. ඇත්තටම අපේ පෝරු තියෙනවා, සෙටි බෑග් තියෙනවා, ඊට අමතරව අපි දැන් හඳුන්වා දීගෙන යනවා. මෙතන ඩිස්ප්ලේ දාලා තියෙන බොහොම පොඩි ප්‍රමාණයයි. අපිට සාරියට අවශ්‍ය විදියට ඕනම විදියට අපිට කලර් එකක් මැච් කරලා දෙන්න පුළුවන් පෝරු සෙටි බෑග්. මේ පේන්නේ සුළු දෙයක් පේන්නේ. මොකද අපිට ඉඩකඩ මදි නිසා තමයි මේ ටික තියලා තියෙන්නේ. අපි මීටත් එහා පෝරු සෙටි බෑග් තියෙනවා. ඔයාලා ඔන්න ඔයාලට ඇහුණනේ. ඔයාගේ සාරිය පාට ඕන පාටක්. මෙයාලා ඕන දෙයක් දෙන්න ලෑස්ති. ඕන පාටකින් ඕන විදියට ඕන හැඩයකට මේ තියෙන පෝරුව සෙටි බෑග් එක ඔයාලට ඔයිල් ලෑම්ප් එක මේ හැම දෙයක්ම ඩිසයින් කරලා ලස්සන කරලා දෙන්න අපේ යාළුවෝ සූදානම්. ඔන්න අපි ආව අලුත්ම තැනකට. මේ තියෙන දේ බලන්න කියන බලන්න මහත්තයා මේ මොකද්ද? මේ තියෙන්නේ බර්ත්ඩේ ඩෙකරේෂන්. ඔයාලා ඕනම විදියට ඇවිල්ලා අපි බර්ත්ඩේ එකට මේක මේ සාම්පල් එකක් විතරයි දාලා තියෙන්නේ. ඕනම විදියට ඕනම දෙයක් දෙනවා. ඩෙකරේෂන් ඇවිල්ලා ඔබ ටෙඩියත් එක්ක පැකේජ් එකක් අනුව වුණත් ඔයාලට දෙන්න පුළුවන්. ඔයාගේ චූටි බබාගේ, ඔයාගේ වයිෆ්ගේ, ඔයා ආස කරන ඕන කෙනෙක්ගේ බර්ත්ඩේ එක මේ තියෙන අලුත්ම ඩිසයින් වලට සෙලිබ්‍රේට් කරගන්න පුළුවන්. ඔයාට ඕන පාට, එයාගේ ඇඳුමේ පාට, ඔයාලා ඩෙකරේෂන් කරන ඕන පාටකට ඕන කලර් එකට මැච් කරන්න මෙයාලා සූදානම්. අද මෙතනට ආවම දැක්ක අලුත්ම ඩිසයින් එකක් තියෙනවා. මේ තියෙන්නේ ඒක. අපි ඒ ගැන සංජය මහත්තයාගෙන් අහමු. මේ තියෙන්නේ යාළුවනේ දාන ආසනය. ඔයාලට දැන් මුකුත්ම කරන්න දෙයක් නෑ. අපිට සියලු දේ බාර දුන්නට පස්සේ අපිට පුළුවන් ඔයාලට මේ විදියට දෙන්න. සාංඝික කරන්න වෙනම ආසනයක්, හාමුදුරු දෙනමට මුතු කුඩත් එක්ක මේ සියලුම දේත් එක්ක ඔයාලට දෙන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ අපිට පැකේජ් එක තෝරගෙන අවශ්‍ය විදියට අපිට වැඩේ බාර දෙන්න විතරයි. මේ වගේ ලස්සනට සරසපු ඔයිල් ලෑම්ප් එකක් ගන්න ඕන නම් ඒත් අපිට ඕඩර් කරන්න පුළුවන්. මේ දාලා තියෙන සාම්පල් විතරයි. ඔයාලා ඉල්ලන විදියට අපි ඕනම දෙයක් දෙනවා. ඔයාලා ඕඩර් කරනකොට මේකත් අපි ඕඩර් එක අනුව ෆ්‍රී දෙන්නත් පුළුවන්. මේ තමයි ඔයිල් ලෑම්ප් එකේ අලුත්ම ඩිසයින් එක. පළවෙනි වතාවට පෝරුවේ නගින දවස. නගින්නත් බැරි වුණානේ. ඒත් මේකට නගිනකොට මේ පැත්ත බැලුවම තව එකක් පේනවා. අර පැත්ත බැලුවම තව එකක් පේනවා. මෙතන පෝරු ගොඩයි. සුදු පාටට, රතු පාටට, කොළ පාටට එක එක පාටින් පෝරු තියෙනවා. ඔයාලගේ කැමැත්ත විදියට ඔයාට තෝරගන්න මෙතන ඕන ඕන ඩිසයින් තියෙනවා. ඒ වගේම තමයි සෙටි පැක් එකට ගියාට පස්සේ ඔන්න පෝරුවෙන් බහිනවා. සෙටි පැක් එක ළඟට යනකොට මේ පැත්ත සුදු පාටයි. මේ පැත්තට යනකොට සුදු රතු දෙකම කවලම් එකක්. අර පැත්තෙන් තනිකරම රතු පාට. මේක ලස්සන පෝරු සෙටි බැග් ගොඩක් තියෙන අරුම පුදුම තැනක්. ඔයාගේ වෙඩින් එකට, ඔයාගේ බර්ත්ඩේ එකට, ඔයාගේ දානෙට සරිලන පැකේජ් එක අද තෝරගෙන 150ක ඩිස්කවුන්ට් එකක් අද දිනා ගන්න. ත්‍රී පීස් සංගීතයට නටන්න, ගයන්න, විනෝද වෙන්න අද හවස 4ට SLFT පරිශ්‍රයට ඔයත් එන්න. ඔයාගේ වෙඩින් එකට, දානෙට, බර්ත්ඩේ එකට ඔයාගේ පැකේජ් එක තෝරගන්න SLFT ආයතනයට ඔයා කතා කරන්න. මේ තියෙන එයාලගේ නම්බර් එක 071 90000 11. ඔයාලා මේ වගේ තව වීඩියෝ බලන්න ඕන නම් අපේ පේජ් එක ෆලෝ කරන්න. ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මතක ඇතුව ලයික් එකක් කමෙන්ට් එකක් දාලා කියන්න. SNFT catering service ආයතනය තියෙන තැන ඔයා දන්නේ නෑනේ. එන්න මාත් එක්ක. කොටපොළ ඉඳලා ඌරුබොක්කට යන ප්‍රධාන පාරේ කැකුන්දෙනිය මංසන්ධියෙන් ඔයා බයින්. බැස්ස ගමන් එතනම පාරේ වම් අත පැත්තට කැටවල පාට මූණ දාලා ඔයා කෙලින්ම ඉස්සරහා බලන්න. තට්ටු තුනේ පළවෙනි බිල්ඩින් එක තමයි කේටරින් සර්විස් ආයතනය..